අද වීඩියෝ එකෙන් අපි කතා කරමු ඔයාලා ප්‍රීමියර් වලින් එඩිට් කරපු වීඩියෝ ප්‍රොජෙක්ට් එකක් ඩාවින්චි රිසෝල්ව් වලින් කලර් ග්‍රේඩ් කරන්නේ කොහොමද කියලා. අයබෝන් කියලා පිළිගන්නවා. ඔයාලා හැමෝම අපේ බ්‍රෑන්ඩ් නිව් ටියුටෝරියල් එකකට. ගොඩක් වීඩියෝ එඩිටර්ස්ලා එයාලගේ ප්‍රයිමරි වීඩියෝ එඩිටින් ටික කරගන්න Adobe Premiere, Final Cut Pro වගේ softwares use කරනවා. ඉතින් ඒ විදිහට ප්‍රයිමරි එඩිටින් ටික කරගන්න වීඩියෝ ප්‍රොජෙක්ට් එකක් ඩාවින්චි රිසෝල්ව් වලට ගෙනල්ලා කලර් ග්‍රේඩ් කරලා අහපව් පාරක් ෆයිනල් ටචින් ටික කරගන්න ප්‍රීමියර් වලට ගේන්න පුළුවන්ද? අපිට පුළුවන් XML ෆයිල් යූස් කරලා මේ වැඩේ බොහොම ලේසියෙන් කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු ප්‍රීමියර් සහ ඩාවින්චි මේ විදිහට බොහොම ලේසියෙන් ලින්ක් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබාගෙනම අපි යමු වීඩියෝ එකට. ඉතින් සුපුරුදු විදිහට මම Adobe Premiere වලින් පුංචි වීඩියෝ එකක් එඩිට් කරගෙන තියෙනවා. වීඩියෝ ක්ලිප් 4ක් එක්ක background audio track එකක් දාගෙන. ඉතින් මට ඕනි වෙන්නේ මේ ප්‍රොජෙක්ට් එක මේ විදිහටම DaVinci Resolve වලට ගෙනහිල්ලා color grade කරලා අහපව් පාරක් Premiere වලට ගෙනල්ලා මගේ final edit එක කරගන්න. ඉතින් XML file use කරලා අපිට මේ වැඩේ බොහොම ලේසියෙන් කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලම මගේ වීඩියෝ ක්ලිප් ටික තියෙන timeline එක select කරලා file menu එකට යනවා. ෆයිල් මෙනු එකට ගිහිල්ලා එක්ස්පෝර්ට් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා එක්ස්පෝර්ට් වල යටම තියෙන Final Cut Pro XML ෆයිල් කියන ඔප්ෂන් එකකින් මම මේ ප්‍රොජෙක්ට් එක එක්ස්පෝර්ට් කරගන්නවා. ඉතින් ඔයාලගේ ප්‍රොජෙක්ට් එක බොහොම ලේසියෙන් ට්‍රාන්ස්පෝර්ට් කරගන්න ඕනි නම් ඔයාලට සිද්ධ වෙනවා ඔයාලගේ වීඩියෝ ප්‍රොජෙක්ට් ෆයිල් ටික තියෙන ලොකේෂන් එකටම මේ XML ෆයිල් එකක් සේව් කරගන්න. ඉතින් මගේ වීඩියෝ ප්‍රොජෙක්ට් ෆයිල් ටික තියෙන තැනට ගිහිල්ලා මෙන්න මේ විදිහට මම මෙතන මගේ සීක්වෙන්ස් එක XML ෆෝමැට් එකෙන් සේව් කරගන්නවා. මම මෙතන රීනේම් කරගන්නම් මගේ ෆයිල් එක. මෙන්න මේ විදිහට මම රීනේම් කරගෙන මේ ප්‍රොජෙක්ට් එක මම සේව් කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ DaVinci Resolve මේ විදිහට ඕපන් කරගන්න. මම මේ විදිහට ඕපන් කරගෙන තියෙනවා. ඊට පස්සේ මම edit menu එකට මාරු වෙනවා. ඉතින් DaVinci Resolve edit වලට ආවට පස්සේ මම යනවා file menu එකට. file menu එකට ගිහිල්ලා import කියන option එකට යනවා. import වලින් මම timeline කියන option එක තෝරලා දෙනවා. ඉතින් timeline කියන option එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ Premiere වලින් out කරපු XML file එක තියෙන location එකට ගිහිල්ලා ඒ file එක select කරලා මේ විදිහට ඕපන් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. මේ වින්ඩෝ එක ඕකේ කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ Premiere timeline එක DaVinci Resolve වලට බොහොම ලේසියෙන් ට්‍රාන්ස්පෝර්ට් කරගන්න. ඉතින් මේ වැඩේ කරද්දි ඔයාලා මූලිකව සැලකිලිමත් වෙන්න ඕන දේ තමයි ඔයාලා Premiere වලින් edit කරන්න use කරපු frame rate එක සහ video resolution එක DaVinci Resolve වල ඒ විදිහටම තියාගන්න එක. ඉතින් මේ විදිහට import කරගත්තට පස්සේ අපිට පුළුවන් අපි කැමති විදිහට මේ වීඩියෝ color grade කරන්න. එහෙම නැත්නම් වෙනත් ඕනෙම දෙයක් කරගෙන අහපව් පාරක් අපිට පුළුවන් DaVinci Resolve වලින් Premiere වලට මේ ප්‍රොජෙක්ට් එක ගෙනියන්න final editing වලට. ඉතින් අපි පුංචි color grade එකක් කරගමු. මම colors tab එකට යනවා මේ විදිහට. colors වලට ගිහිල්ලා ඔයාලට බලා ගන්න ලේසි වෙන්න මේ හැම clip එකක්ම desaturate කරගන්නවා black and white වෙන්න. ඉතින් මේ විදිහට color grade කරාට පස්සේ අපේ final edit එකට මේ project එක අහපව පාරක් අපිට Premiere වලට අරන් යන්න ඕනේ. අපි බලමු ඒ වැඩේ ලේසියෙන්ම කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වැඩේ කරගන්න මම යනවා DaVinci වල deliver කියන tab එකට. deliver tab එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන දීලා තියෙන deliver presets කිහිපයක් තියෙනවා. මම ඒක මෙන්න මේ slide එකේ එහාට කරලා මෙන්න මෙතන තියෙන Premiere XML කියන ඔප්ෂන් එකට change කරගන්නවා. ඉතින් Premiere XML වලට change කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ ප්‍රොජෙක්ට් එක අහපව් පාරක් Premiere වලට ඒ විදිහටම අරන් යන්න පුළුවන් විදිහට export කරගන්න. ඉතින් මම මෙතනදී මේ ප්‍රොජෙක්ට් එක save වෙන්න ඕනි location එක තෝරලා දෙනවා.
ඉතින් මෙතන සැලකිලිමත් වෙන්න ඕනි ස්පේස් එක ෆ්‍රී තියෙන hard drive එකක් තෝරලා දෙන්න. මොකද මෙතනදී මේ හැම වීඩියෝ ක්ලිප් එකක්ම අහපව් පාරක් එක්ස්පෝර්ට් වෙන හින්දා. ඉතින් මම browse කරලා මට අවශ්‍ය තැන මම තෝරලා දෙනවා. මම මෙතන new folder එකක් හදනවා. මෙන්න මේ විදිහට මම මේ folder එක ඇතුළට මගේ location එක තෝරලා දෙනවා. ඉතින් මම මෙතන video format එක quick time වලින් MP4 වලට මාරු කරගන්නවා. MP4 වලට මාරු කරලා video codec එක H.264 වලට change කරගන්නවා. මගේ export එක කරගන්න lazy වෙන හින්දා. ඉතින් MP4 format එක වලට use කරන්න පුළුවන් අඩු ෆයිල් සයිස් එකක් තියෙන හොඳ quality වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් ඔයාලා වීඩියෝ quality එක ගැන ගොඩක් හිතනවා නම් ඔයාලට පුළුවන් quick time වලින්ම මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. ඒ වගේම uncompress කියන type එකෙන් එක්ස්පෝර්ට් කරොත් ඔයාලට කිසිම compress වීමකින් තොරව වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මම මෙතනදී මගේ time එක ගොඩක් යන්නේ නැති හින්දා මම MP4 වලට මාරු වෙනවා. ඒ වගේම වීඩියෝ codec එක H.264 වලින් තියාගෙන මේ ප්‍රොජෙක්ට් එක එක්ස්පෝර්ට් කරගන්න. මේ විදිහට settings හදලා මම add to render queue කියන option එකට යනවා. option එකට ගියාට පස්සේ render queue එකෙන් අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන render all කියන option එක දීලා මේ ප්‍රොජෙක්ට් එක Premiere වලට එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට යන වෙලාව තීරණය වෙනවා ඔයාලගේ වීඩියෝ වල තියෙන resolution එක ඒ වගේම ඔයාලගේ PC එකේ නැත්නම් laptop එකේ තියෙන performance එක අනුව. ඉතින් මේ විදිහට එක්ස්පෝර්ට් කරගත්තට පස්සේ ඔයාලට තියෙන අහබව පාරක් Premiere වලට අපේ වීඩියෝ ප්‍රොජෙක්ට් එක ඉම්පෝර්ට් කරගන්න. අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට Adobe Premiere Pro අහබව පාරක් ඕපන් කරගෙන තියෙනවා අලුත් ප්‍රොජෙක්ට් එකක් විදිහට. ඉතින් මම කරන්නේ ෆයිල් මෙනු එකට ගිහිල්ලා import කියන option එකට යනවා. නැත්නම් ඔයාලට පුළුවන් control I press කරලා ඔයාලට import open කරගන්න. ඊට පස්සේ අපි export කරපු XML ෆයිල් එක මම මේ විදිහට ක්ලික් කරලා මේ ෆයිල් එක Premiere වලට ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට පේන්නේ නැති මෙන්න මෙහෙම ගොඩක් ඉක්මනින් අපි ක්‍රියේට් කරගත්තු ප්‍රොජෙක්ට් එක Premiere වලට ඉම්පෝර්ට් වෙනවා. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට sequence name එකට අනුව bin එකක් ක්‍රියේට් වෙලා තියෙයි project panel එකේ. මම මේ bin එක double click කරලා ඕපන් කරගෙන මගේ sequence එක මේ විදිහට drag කරලා මගේ timeline එකට drop කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි colors හදාගත්ත වීඩියෝ ක්ලිප් එක මේ විදිහට Premiere වලට ඉම්පෝර්ට් වෙලා තියෙනවා. හැබැයි මෙතනදී අපිට එඩිට් කරගන්න පුංචි අපහසුතාවයක් තියෙනවා. හේතුව තනි වීඩියෝ ක්ලිප් එකක් විදිහට තමයි අපිට Premiere වලට අපේ වීඩියෝ ක්ලිප් 4ම ඉම්පෝර්ට් වෙලා තියෙන්නේ. ඉතින් ඒක හදාගන්න බොහොම සුළු දෙයක් කරන්න තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එක උඩ ඩබල් ක්ලික් කරලා අපේ ඔරිජිනල් වීඩියෝ ක්ලිප් ටික මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් මේ විදිහට Davinci Resolve වලින් Premiere වලට color grade කරපු footage ටික නැත්නම් project එක ඒ විදිහටම import කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ final editing ටික කරලා export කරලා ඔයාලා කැමති විදිහට ඕනි platform එකකට upload කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ කොහොමද Premiere project එකක් Davinci Resolve වලට ගෙනහිල්ලා color grade කරලා අහපව පාරක් Premiere වලට ගෙනල්ලා edit කරගන්න කියලා. ඉතින් අද වීඩියෝ එක ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරගන්න. අපේ notifications ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න ඕනේ නේද? ඒ වගේම අපේ social media වල follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම අලුත් දෙයකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.